මේ දැන් සුදු උස මෙහෙම මේ මේ අං තියෙන මෙහෙම ඔරෝ ගත්ත මෙහෙම නලලත් ලොකුවට තියෙන මේ මේ කේප්ප හරකෙක් නේද? හරි. නටන්න නැතුව හිටහමුකෝ මේ මේ ජාමන්ස කතා කරන්නේ. දඟලන්න හිටහමු පොඩ්ඩක්. ඒක තමයි. හරකෙක් තමයි බං කතා කරන්නේ. ඔබ මොකද දැන් මට කියන්නේ? යකෝ ඔබට පිස්සුද පොඩ්ඩක් හිටහමු මේ හරකගේ ප්‍රශ්නේ විසඳනකම්. මොකද්ද ඔබ කරන්නේ? ඈ කතා කරන්න නැතුව යකෝ මේක මේ වැදගත් කතාවක්. මොකද ඔබ අප්පුඩි ගහන්න මොකටද බං? පිස්සුද බං උඹලට මොකද ඒ පාර පොණ්ඩක්කු දෙන්න හදනවද? පොඩ්ඩක් හිටහලා මේ කතා කරන්න මොකද්ද බං කියන්නේ? හෙලෝ යමන් සර් හෙලෝ මට ඔබ ඇහෙනවද? ජම්බු තමයි මේ පාට තවත් අනාගන්න හදනවා. මට ඔබ ඇහෙනවද නෙමෙයි, ඔබට මාව ඇහෙනවද කියන්නේ. අඩේ ඔබට මාව ඇහෙනවද? හෙලෝ යමන් සර් කට් කරලා මට උඩු කට් නැහැ. ඒ කට් කරා නැද්ද සර්? ඔහොම වචන අහගන්න කැමතිද චාමන් සර්? හරකයි හරකයි මේකයි කියේ එයාට බැන්න වගේ නේ සේරම කිව්වේ සර්. එයාට බයින්නකොම් මම මේක වහගෙන කතා කරනවා. වහගෙන ජම්බු තමයි වහගන්න කියලා තමයි මම මෙහෙම මෙහෙම කිව්වේ සර්. ෆෝන් එකේ කතා කරන කට කටේ තියාගෙන කතා කරේ. ෆෝන් එකේ කට වහගන්න කියලා මං කිව්වේ කට මෙහෙම. උඹ මේ අප්පුඩි ගහුවා නෙමෙයි. ඕ සර් හරක් වැඩ කරන්න එපා. එතකොට මට දැන් කට වහගෙනද මං ඉන්න වෙන්නේ මෙතනින් එහාට? කට නෙමෙයි ඔක්කොම වහගෙන ඉන්න මේ කියලා වැඩක් නැහැ ජම්බු තමයි. මට නම් පේන්නේ මේ හරකගේ වැඩේ හින්දා මෙතන ඉන්න උමුත් හරකගේ ගානට වැටිගෙන එන්නේ. සර් පොඩ්ඩක් මොලේ කල්පනා කරලා වැඩ කරන්නකෝ.